ලංකාවේ අපි සන්ඩේ කැටිකිසම් ගියාට අපේ බබාලා කැටිකිසම් යන්නේ සැටඩේ. ඉතින් අද කැටිකිසම් ඉවර වෙලා එයාලව අපි එක්කන් ඩුබායි ගියා එයාලට ලන්ච් ඩේට් එකකට. ඉතින් හැමදාම වගේ එයාලා ආස කරන විදිය චයිනීස් ස්ටාර් රෙස්ටෝරන්ට් එකට තමයි අපි එක්කගෙන ගියේ. ඉතින් චයිනීස් ලන්ච් එකක් කිව්වම ඉතින් එයාලට ඊට වඩා දෙයක් නෑ. ඉතින් මොකද එයාලා සූෂි ලවර්ස්ලා කියලා මං ඔයාලට කලින්ම කියලා තියෙනවා. ඉතින් මෙතන වෙලා තියෙන්නේ අපිට සූෂි විතරක් නෙමෙයි, තව ජාති ගොඩාක් අපිට කන්න තියෙනවා. එයාලා සූෂි ආස වුණාට මම කැමති හොට් පොට් එක කන්න. ඉතින් මං ආස විදියට හොට් පොට් ගත්තා. ඊට අමතරව අපි බබල් ටී, නූඩල්ස්, ඩම්ප්ලින්ග්ස් ඒ හැම දෙයක්ම අපි ආස විදියට ඉතින් ඕඩර් කරා. ඉතින් දහම් පාසල කියන්නේ මගේ ජීවිතේ ගොඩාක් වටින තැනක්. මං ගොඩාක් දේවල් ඉගෙන ගත්තේ මගේ දහම් පාසලෙන්. ඉතින් ඒ නිසා මම අධ්‍යාත්මය ශක්තිමත් කරන්න.